යන්න ලස්සනයි. සාදරයෙන් පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනාම මගේ YouTube channel එකට එන්න. අදත් අපි යමු පොඩ්ඩක් ඇවිදලා කරලා එන්න. මෙහෙමයි අපි පොඩ්ඩක් මාළු බලන්න අද යමු. මොකද මාළු වගයක් ගන්න මීගමුවට යන්න ඕන වුණා. එහෙනම් එන්න. ඉතින් ඔන්න ඔය විදිහට අපි ආවා ඉතින් මීගමුවට. ඉතින් බලන්නකෝ. එන සෙනඟක් හිටියා ඉතින් ගොඩක් බිසි මේ වෙලාවේ. ඉතින් ඒ වෙලාව උදේ වරුවක් හින්දා මාරම ලස්සනට මාළු ගන්න එන්න බෝට්ටු යනවා එනවා මාර ලස්සනට පෙනුනේ. ඉතින් ඕගොල්ලන්ටත් පෙන්නන්න ඕනේ කියලා හිතුවා. බලන්නකෝ. ඉතින් කට්ටිය මේ තමයි හාල් මැස්සෝ ගන්න විදිය. බෝට්ටුවෙන් එනවා, දැල් වලට නල්ලන්නේ. ඊට පස්සේ දැල් වලින් මේ විදියට ගස ගස ගොඩ ගහනවා. ඉතින් ඒගොල්ලොත් මාරම සතුටු වුණා අපි මේක වීඩියෝ කරනවා කියලා දැක්කම. ඉතින් අපි වීඩියෝ කරලා ඔයගොල්ලන්ටත් පෙන්නන්න හිතුවා. මේ විදියට තමයි හාල් මැස්සෝ ගොඩට ගෙනල්ලා එකතු කරන්නේ. ඉතින් මෙන්න මේ විදියට අපේ අසල්වාසීන් එකතු වෙලා පොඩි පාටියක් වගේ එකක් ලෑස්ති කරනවා හැමෝම. එතකොට ඒකට මේ මාසේ අපිට තමයි ලෑස්ති වෙන්න තිබ්බේ. ඉතින් ඒකත් මේ වගේම වුණා. ඉතින් මේ විදියට ඒකට අපි සූදානම් වුණා. බලන්නකෝ එහෙනම් කමෙන්ට් එකක් එහෙම දාන්න කොහොමද ලස්සනයිද හොඳයිද කියලා වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරන් එහෙම යන්න සපෝට් එකක් දෙන්න. බලන්න එන්නකෝ. ඒකට පොඩ්ඩක් එළියේ අපේ බිම කොන්ක්‍රීට් වගේ තියෙන ඒක පොඩ්ඩක් වතුර දාලා එහෙම හදාගන්න ඕනේ. ඉතින් පොඩ්ඩක් මෙහෙම මුලින්ම අතු ගාලා ඉතින් මේ විදියට පොඩ්ඩක් හෝදලා කරලා එහෙම ලෑස්ති කරගත්තා. බලන්න කොහොමද වැඩේ වෙන්නේ කියලා.. ඉතින් මේ වගේ කෑම එහෙම හදලා පොඩ්ඩක් සූදානම් කරගත්තා ඉතින් ඒකට. ඉතින් අපි මෙන්න මේ විදිහට අපි ලෑස්ති කරගත්තට පස්සේ කට්ටියට දීලා අපි මේ විදිහට ඒකත් ඉවර වුණා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නන්න තව යාළුවෙක් ඉන්නවා. ඉතින් මේ තමයි අපේ ගෙදරට කෑම කන්න ආපු යාළුවෝ දෙන්නෙක්. ඉතින් ඔයගොල්ලන්ටත් පෙන්නන්න හිතුවා. ඉතින් මෙතන ඉන්නවා ගිරවෙකුයි ලේනෙකුයි. බලන්නකෝ දෙන්නම එකට ඉඳගෙන ලස්සනට කෑම කන අපූරුව. ඉතින් ඕකත් එක්ක අදට වීඩියෝ එක ඉවරයි. ආයෙත් ලස්සන වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු වෙන දැනට සමුගන්නවා. ඉතින් අලුතෙන් ආපු යාළුවෝ ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා නැති සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න. ඉතින් මේ විදිහට වීඩියෝ එක ඉවර වෙනවා. ඉතින් ආයෙත් අලුත් දවසක වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු වෙන දැනට සමුගන්නවා. බයි බයි.